ආයුබෝවන්. ඔන්න අදත් අපි ඔයාලට අරගෙන ආවා කෑගල්ල දිස්ත්‍රික්කයේ දැරණියගල නගරයට ආසන්නව ඉදිකරලා තියෙන නිවසක් පිළිබඳ තොරතුරු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයා තාමත් අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපි එක්ක එකතු වෙන්න කියලා. දැරණියගල නගරයේ සිට කිලෝමීටර් 6.5ක් දුරින් පිහිටා ඇති මෙම නිවස නිස්කලංක ගැමි පරිසරයක පිහිටා ඇත. මෙම නිවසේ කාමර 4ක්, සාලයක්, කොරිඩෝවක් සහ මුළුතැන් ගෙයක් ඇත. මෙම නිවස මදක් පැරණි නිවසක් වුවද කළු ගලින් බැඳ ඇස්බැස්ටෝස් සෙවිලි තහඩු සවිකර ඇත. මෙම නිවස ඉදිකර ඇති පර්චස් 25ක ඉඩමෙහි පළ දරන පොල් ගස් 5ක්, තැඹිලි ගස් 2ක්, අලි පේර, පැණි දොඩම්, ඇඹුල් දොඩම්, නාරං, ඇඹුම් කෙසෙල්, එනසාල්, වැනිලා වැනි ශාක ඇත. ඔබේ අවශ්‍යතාවය මත ඉඩමේ ප්‍රමාණය වෙනස් කර මිලදී ගැනීමටද හැකියාව ඇත. සියලුම පහසුකම් සහිත දැරණියගල ප්‍රදේශයට ඉතාම ආසන්නව පිහිටි මෙම නිවස නිස්කලංක පරිසරයක පිහිටා ඇත. නිවසට ආසන්නව එක් නිවසක් ඇත. බසයකින් ගමන් කරන්නේ නම් මීටර් 600ක් දුර මිනිත්තු 6ක් පමණ දුරක් පයින් යාමට සිදුවේ. ජල විදුලි පහසුකම් සහිත මෙම නිවස රුපියල් ලක්ෂ 2ක් පමණ වැය කර අලුත්වැඩියා කර ගැනීමට සිදුවන අතර මිලදී ගන්නෙකුට අවශ්‍ය නම් හිමිකරු එම අවශ්‍යතාවයද ඉටු කර දීමට සූදානම්ව ඇත. මෙම නිවසේ මුළු වටිනාකම රුපියල් ලක්ෂ 15කි. මෙම නිවස මිලදී ගන්නෙකුට මුලින් රුපියල් ලක්ෂ 5ක් ගෙවා වාරිකය 20,000 බැගින් වාරික 60කින් හෝ මුලින් ලක්ෂ 3ක් ගෙවා වාරිකය 25,000 බැගින් වාරික 60ක් ලෙස ගෙවාගෙන යාමටද හැකියාව ඇත. ඉතින් මෙම වටිනා අවස්ථාව ඔබේ කර ගැනීමට 072 46 32 626 දුරකථන අංකයට හෝ 070 68 56 910 දුරකථන අංකයට දැන්ම ඇමතුමක් ලබා දෙන්න. මේ වගේ තවත් වීඩියෝවකින් නැවත හමුවන බලාපොරොත්තුවෙන් අදට ගිහින් එන්නම්.